බුරුනේ කරන්න උත්සාහ නැහැ නේද? අල්ලන් දාලා මේ සයිලන්ඩ් දෙන්න නැහැ නේද? හරිද? ඈ? ඈ බැලුවා. ඕනෙන් කරන්නේ අම්මර සිරි සුදු උඩකින් අල්ලන්න බෑනේ ගුන්නේ තාවුනක් ඉවරයි. බේර මේක ගන්නද? එහෙම කරගන්න. උස්සපන් බලන්න මූ වරන් ඉන්න. අද ලොබගේ මොනවද කරන්නේ? බැලුවි කියන්නේ අපිට ඉන්න දැන් වයසයි නම් අපිට ටිකක් බලන්න අමාරුයි. අර බොම් දීලා දිනවා. මොලේ කාලේ නැද්ද? අපේ කාලේ නේ දැන් ඔය කට්ටිය අයින් වෙනවා. බලන්නේ. ඒවා දාල් උස්සන. Orang video කරන්න කමන්නේ Facebook ඔයා YouTube දාන්න බලන්න ප්‍රසිද්ධ මාධ්‍ය වීඩියෝ එකේ මොකක්ද මුදල් ගන්න